කෙලෙස් දුරු කිරීමේදී විස්කම්බන සදාංග. මේක සදාංග ඉස්සෙල්ලා එන්නේ. සදාංග වශයෙන් විස්කම්බන වශයෙන් සමුච්ඡේද වශයෙන් පටිපස්සද්ධි වශයෙන් නිස්සාරණ වශයෙන් කියලා. මේ කෙලෙස් දුරු කිරීමට හේතු වෙන කාරණා ගැන මේ අහන්නේ. ඉතින් බණහන වෙලාවට ප්‍රසාද චිත්තයකින් බණහන ඉඳගත්තොත් ඒ මොහොතදී අපි අර මුලදී දැනුනු දින ආකාරය. දස අකුසලේම නැගින් නැති චිත්ත ප්‍රසාදී යුත අවස්ථාවක් තියෙනවා. අන්නේ අවස්ථාව තුළ ඇතිවෙනා වූ කෙලෙස් වලින් කහට නොගැනීම නිසා තියෙනවා සදාංග ප්‍රහාණ. ඊට පස්සේ කිව් දහම් අහලා තේරුම් අරගෙන ඒ දහම් තුළින් කර්මස්ථාන සීකරවිනි වලමින් කටයුතු කරන පුද්ගලයාට කෙලෙස් මතුවේනේ නැතුව යටපත් වෙලා කාලය යන අවස්ථාවක් තියෙනවා. විදර්ශනාවක් නෙමෙයි සමත භාවනා ආදිය කරොත් ඒක. අනේද කෙලෙස් විස්කම්බණය වෙනවා කියන්නේ. විදර්ශනා භාවනාව කරගෙන යනවා. ප්‍රඥාව ලැබෙන්න යන ක්‍රමක්‍රමයෙන් කෙලෙස් සහබලින් විදිර යනවා. ඒක කියන සමුච්ඡේද ප්‍රහාණ. එහෙම විදිලා කියලා යම් මාර්ගඵල ලැබෙන අවස්ථාවක් වුණාම ඥාන සම්පවිතේ හිත හටගෙන. අන්තිමට මාර්ගඵල ලැබෙන අවස්ථාවක් එනවා. අන ඵල චිත්ත වීතිය හට ගැනීමට හේතු වෙන මාර්ග චිත්ත වීතිය එනකොට. මාර්ග චිත්ත වීතියේ අවස්ථාවක් තියෙන විදිලා එකක් පරිකාරම උපචාර අනුලෝම කියන මට්ටමට වැඩිලා. ගෝත්‍ර භූගියා ගෝත්‍රයේ බිද ගිහිලා ආර්ය ගෝත්‍රයට පත් වෙන තැනක් එනවා. මෙන්න මේ ආසන්න කාලේ එනකොට. අන්නේ ඒ වෙලාවේ තමයි මේ පටිපස්සද්ධි කියන අවස්ථාවේ මේ කෙලෙස් දුරු වීම වෙන්නේ. ඒකලා ඵලයේ ලැබෙනකොටම නිස්සාරණ කියන ආව තත්ත්වෙන් කෙලෙස් දුරු වෙලා සදාතම කෙලෙසුන්ගෙන් නිදහස් වෙනවා. ඒ මේකමයි මාර්ගඵලයෙන් මාර්ගඵලයටත් ඒකම. වර්ධන මාර්ගයේ වර්ධන කොටත් එනවා. මුලින් පටන් ගන්න අනුපිළිවෙල ඕකයි. සදාංග විස්කම්බන සමුච්ඡේද වෙලා ගිහිල්ලා ඊට පස්සේ දුක්ඛාදී හත්ය අවබෝධ වෙන ඉලාවදී පටිපස්සද්ධි කියන අන්තිම අවස්ථාවේ පටිපස්සද්ධි කියන තත්ත්වෙට කෙලෙස් විඳිලා ගිහිල්ලා නවත ලැබෙන්නේ නැති වෙන්නේ හේලස් වලට මුල විඳිලා අනුසේ විදිල යන අවස්ථාව වෙනවා නිස්සාරණ වෙනවා ඒක උඩ අන අනුසේ විදගෙන යන අවස්ථාව තමයි පටිපස්සද්ධි කියන්නේ සසර ගමන බැඳිලා තියෙන බැඳීම විදහරින අවස්ථාව ඒකෙන් සෑහළු වෙනවා බැඳෙන නීවරණේ සෑහළු වෙනකොට පටිපස්සද්ධි වෙනවා සරි සරි මත්තරලා යදී හැම නිස්සාරණ බවට පත් වෙනවා